ගංවතුර විවසනයෙන් හැම දෙයක්ම නැති වෙලා ඔබ කනස්සල්ලෙන්ද? අමතක කරන්න එපා. අප විහාර මහා දේවියගේ පරපුරෙන් එන ධෛර්යමත් කාන්තාවන් බව. ඉතිහාසයේ සිට මේ දක්වා ශ්‍රී ලංකා ద్వීපයට නොයෙකුත් විවසන ආවා. නමුත් ඒ හැම අවස්ථාවකම අප එකාවන්ව නැගිට්ටා. 30 අවුරුදු යුද්ධය, සුනාමි විවසනය, පාස්කු ප්‍රහාරය, කොරෝනා වසංගතය, ආර්ථික අර්බුදය, මේ හැම අවස්ථාවකම රටක් විදිහට අපි ආයෙමත් නැගිට්ටා. ඉතින් මෙවරත් පෙරමුණ ගත යුත්තේ අපයි. ඔබ ඔබගේ පවුලේ නියම දිරිය කාන්තාව වන්න. ඔබේ ස්වාමියාට, සොහොයුරාට, පුතාට දිරිය බිරිඳක්, සොහොයුරියක්, මවක් වන්න. වැටුණු තැනින් නැගිටින්න. ඔබේ නිවසට අහිමි වුණු ආර්ථිකය ස්වයං රැකියාවකින්, ව්‍යවසායකත්වයකින්, ව්‍යාපාරයකින්, අමතර ආදායමකින් නැවත ගෙන ඒමට ඔවුන්ට ශක්තියක් වන්න. එක්ව නැගිටිමු. එක්ව ජයගමු. ඔබට ශක්තියක් වන්න අප ඔබ ළඟින්මයි. අප සීමා සහිත දිරිය වනිතා සංවර්ධන සේවා සමුපකාර සමිතිය.